මේ තමයි අපි හදන Nissan Leaf module පුංචිම බැටරි පැක් එක. මේක 1.3 kW battery pack එකක්. මේ තියෙන බැටරි පැක් දෙක 2.6 kW battery pack දෙකක්. මේ බැටරි පැක් තුනම 6S 24 volt වලට හදලා තියෙන්නේ. මේකට පාවිච්චි කරලා තියෙන්නේ කොපර් බස් බාර්. මේ 2.6 බැටරි පැක් දෙකට Nissan Leaf module 18ක් පාවිච්චි කරලා තියෙනවා. ඒ කියන්නේ 6S 6P. හයක් සීරියස් හයක් පැරලල්. එතකොට පුංචි බැටරි පැක් එක 6S 3P. Cells හයක් සීරියස් තුනක් පැරලල්. අපි පාවිච්චි කරලා තියෙන BMS එක JK Smart BMS. මේ හැම බැටරි පැක් එකකම යටින් අපි JK BMS එකේ ලේබල් එකක් අලවලා තියෙනවා. මොකද ඔරිජිනල් JK BMS එකේ අමතර ලේබල් එකක් එනවා බැටරි පැක් එකේ ස්ටික් කරන්න. ඕගොල්ලන්ට මේ බැටරි පැක් බැලූ බැලමට හොඳයි කියලා හිතෙනවා නම් yes කියලා කමෙන්ට් කරන් යන්න. මේ බැටරි පැක් වල යම්කිසි අඩුපාඩුවක් ඕගොල්ලන්ට පේනවා නම් ඒකත් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්, සුබ දවසක් වේවා.